හලෝ හලෝ බොයිස්, ඉතින් සාදරයෙන් පිළිගන්නවා පොඩ්ඩ වැඩි චැනල් එකට. ඉතින් ගොඩක් කාලයකින් දැන් දවස් හයකින් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් පොඩ්ඩක් කල් ගියා මට PC එකේ වැඩේ කරගන්න. ඉතින් PC එකේ වීඩියෝ එකක් ගෙනාව නැතුව ගියත් මම වීඩියෝ දාලා තියෙන PC එක අන්බොක්ස් කරන එක පොඩ්ඩ 210 චැනල් එක කියලා ගන්න, පොඩ්ඩ 2 කියලා ගන්න මම ලින්ක් එකක් දාලා තියෙනවා පාර කමෙන්ට් එකේ. හරි ගයිස්, මේ වීඩියෝ එක අද මොකද්ද? අපි අලුතෙන් ආපු රිමෝට් සෙට් එකෙන් දෙකෙන් එකක් ගන්න යන්නේ. ඉතින් බලමු මොකද්ද අපේ රිමෝට් එක කියලා. තවත් තියෙනවා ඇකවුන්ට් එකක් ගන්නට, ඒ කියන්නේ ගෙවන්න ගන්න මම ඉන්නවා පොඩ්ඩක් විශ්වාස විදියට ගන්න පුළුවන්. නම්බරේ දාලා තියන්න. 20000න් වැඩි ඔක්කොම එකපාර දාද්දි බ්ලොගින් ගන්න පුළුවන් ඔයාලට බයින්ඩ් එක ඇතුව. සල්ලි ඔක්කොම ගෙවුවා නම් බයින්ඩ් එක අරිනවා. එකපාර ගන්න නම් මුකුත් ඕනේ නෑ, බයින්ඩ් මුකුත් නෑ. හරි ගයිස්, දැන් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට කියනවා තව තව 250ක් ගහලා ගාමු. මේ සත් මේ සත් මාස තුනක ගාමු. මම ලොකු උදව්වක් කියලා කරන. හරි අපි යමු වීඩියෝ එකට. හරි බොයිස්, ඉතින් වන්නේ ඔය විදියට ඉතින් ආවා. ඉතින් ගේම් ටිකක් දාගත්තා. මං ස්පින් කරා ගයිස්, ඒකට කියනවා ස්පින් කරා. ඒකේ ස්පින් ටිකක් දුන්නා ජෙම් එක ගාලා තිබිලා. ඉතින් අද ස්පින් එක දෙන්න නැත්නම් වීඩියෝ කරන්න අමතක වෙලා තියෙන්නේ. වීඩියෝ කරා වීඩියෝ ඔන් නැති වෙනවා කරන්න යන්න. ඔන්න ඉතින් 509 ස්පින් දුන්නා. මොකක් ඒ දිහා බලමු ඉතින්. මං නම් ආසෙන් ඉන්නේ පුටු වෙන ඉන්න ඉවර වෙනවට. අය පට උඩු. ඒ වැටුනේ අර තරුව පෙන්නන එක නේ, අර කරකවන එක නේ අර බබර චක්කරේ. කමක් නෑ ඉතින් ලැබෙන දේ සබ්ස්ක්‍රයිබ් වෙනවා ඉතින්. අවුලක් නෑ ඉතින් ලැබෙන දේ සබ්ස්ක්‍රයිබ් වෙනවා ඉතින්. ජිම් ඉතින් ඔය කිව්වා 1500 ගණන් නේ. කොහොමද 1200 ගණනක් කිව්වා. අන්න ඉතින් ඔය විදියට ජිම් ඉවරයි ඉතින් ඔන්න ඔය විදියට. ඉතින් බලව ගන්න. තව පොඩි ට්‍රික් එකක් තියෙනවා කියලා දෙන්න. ට්‍රික් එක කියලා දෙන්නන්නේ. ට්‍රික් කියන්නේ ඉතින් ඔක්කොම දන්නේ සමහර කට්ටිය ඉතින් ඉන්න පෙන්නන්න ඔයාලට. හලෝ ගයිස්, ඉතින් මේ ඔයාලට මේ ෆ්‍රී අර මේ ටෝකන් කාඩ් ගන්න පුළුවන්. එක්කොල මට ගන්න පුළුවන් ඕන තරම් ෆ්‍රී කාඩ් ටිකක්. හැබැයි මේ ජෙම් අර ස්පින් කරලා තියෙනවා අර අලුතෙන් ආපු චක් ජූන් මොකද්ද ඔය ඉවෙන්ට් වලට ඒ ස්පින් කරන්න ඕන ගයිස්. ඒකයි ඉතින් කියන්නේ. ඔන්න ඔතනට ගියාම නිල් පාට බැජ් එකක් තියෙන ලේසි. ඔන්න ඔය විදිහට කීයක් හිතක් තියෙනවා. මං ළඟ කෑලි 57ක් තියෙන හින්දා මට ගන්න පුළුවන්. ඔන්න මම ස්පින් පෙන්නන්න ගන්න පුළුවන්. ඔන්න ඔය කෑලි ඔය ඉවෙන්ට් එක කෑලි සෙට් එක ඒවා තියෙනවා නම් ඔයාලට ගන්න පුළුවන් ඒ කාඩ් ටික. එක කාඩ් එකක් පායි වෙන්න ඕන ඉතින්. ඔව් එක පායි. ඉතින් ඔයාලට කරකෝ ස්පින් කරන්න පුළුවන්. ගන්න අය කියන්නේ දැන් ස්පින් කරන්න එපා. හොඳ ඉවෙන්ට් එනවා ඉස්සරහට. ඒක ස්පින් කරන්න. ඔය කමු ඉතින් ගියාම අපි ගන්නවා. ඉතින් මං ගන්න කාඩ් මාර් කෑලි කාඩ් කෑලි ගන්න. කෑලි ගන්න එක පාඩුයි. ඔව් ඉතින් කරකවන අය ඔන්න ඉතින් අපිට ගන්න පුළුවන් 11ක් ගන්න පුළුවන්. ඔන්න 11ක් ගත්තා. කෑලි දෙකක් ඉතුරුයි. කෑලි දෙක ඉතින් ඔය කරනවා. හරි එහෙනම් ඉතින් ඔන්න ඔය විදිහට ගත්තා. ඉතින් දැන් ෆලෝ කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඇකවුන්ට් එක ගන්න නම් අපිට මැසේජ් එකක් දාන්න ගෙවන්න. ඉතින් හරි සබ්ස්ක්‍රයිබ් 250 ගානක් ගාලා එහෙනම් ඉතින් අපි ගිහලා එන්න. බයි බයි.